Oi පුබු ඇයි බේබි මේ මං ඔබට කිව්වේ ඔක ෂේප් එකේ ගෙවල එන්න කියලා. උඹ දැන් ඕක රටටම කිව්වද? නෑ හීම් බේබි මෙතන කොට උඩයි කාරී විතරයි. එහෙම නේද කාරී? ඔව් අපි දෙන්න විතරයි මේවා මේ ගඟේ මුහුදේ දැම්ම වගේ තමයි ඈ. කුටි මොකද්ද මම මේකේ තේරුම? ඇයි මේ විදුලි බල මණ්ඩලයේ කියනවලු ලයිට් බිල් වැඩි කරන්න ඕනි කියලා මේ මාසේ වහාම. නැත්තම් බඩුම තමයිලු. අනේ මන්දකාරී නියගයක් එනවා කියලා වැලලෙන්න හැදුවා. නියගේ පිටින් දාලා බිල් වැඩි කරන්න හැදුවේ. වැස්ස පිටාර ගලන්න ප්ලෑන් එක බඩු බණි. කුටි මං කියන්නේද ඇත්තම හේතුව? ලයිට් බිලට පොළු තිබ්බ සෙට් එක ආරක්ෂා කරන්න සහ ඉදිරියට පොළු තියන්න ඉන්න සෙට් එක ආරක්ෂා කරගන්න. සහ තාමත් නොකරම බැරි මාටියා කන්සෙප්ට් එක ආරක්ෂා කරගන්න. ඇයි බං ඉතින් අවුරුද්දට දෙපාරක් නේද විදුලි බිල සංශෝධනය කරන්න පුළුවන්? මොකක්ද දන්නවද කාලේ මිල සංශෝධනය කියන්නේ? මේගොල්ලෝ සංශෝධනය කියන්නේ මිල වැඩි කරන එක. ඒගොල්ලොම නීති හදාගත්තා අවුරුද්දට දෙවතාවක් වැඩි කරන්න පුළුවන් කියලා. ඉතින් කොටේ දෙවතාවක් වැඩි කරන්න අවුරුද්දට දෙවතාවක් ආදායම වැඩි වෙනවා. මන් දන්න විදිහට තිබ්බ ආදායම් වලටත් කියලා වුණා. කොටේ මෙන්න මේ නිවුස් එක බලපන්. මොකද්ද? අපි පුබු මන්ත්‍රීතුමාට බිල ගෙවලා. මොන බිලද බං? අර හීම් බේබි සද්දිලක් මගුල් කාලේ ගෙවන්න නැතුව හිටපු ලයිට් බිල. අප්පට සිරි. අර දෙවනි බබත් හම් වෙන්න යන එක නේද? පොඩ්ඩක් හිටින් අපි පුබුව සම්බන්ධ කරගන්න බලන්න. රින්ග්සනෝ. හලෝ. මම මේ කාරි කතා කරන්නේ. කාරි රටව මං ගැන කතා වෙනව නේද? ඉතින් මං හිතුවා ඔබ මට කෝල් කරයි කියලා. ජනතාව දැන් මට ආශිර්වාද කරනවද කාරි? අනිවාර්යෙන්. මේ මට කියන්න ඇයි ඔයාලට මේ අනුන්ගේ විදුලි බිලක් ගෙවන්න හිතුනේ? ඇත්තම කියනවනම් කොට උඩ මහරජානෝට මේ වැඩේ හින්දා අවලා අද නගනවා උඹලා වගේ කුහකයෝ. ඒ හින්දා ඒක විසන් ඉන්න බැරි තැන මං ගෙවලා දැම්ම බිස්නස් එකේ සල්ලි වලින්. ඇයි හීම් බේබිට ඕක ගෙවන්නවත් කමක් නැද්ද? ඕක හීම් බේබිට ආපු බිලක් නෙවෙයි කොට උඩ. එහෙනම් ඒක වෙඩින් එකේ ලයිට් බිල. ඒක හීම් බේබිට අදාළ නෑ. පොඩ්ඩක් ඉන්න අපි හීම් බේබිට අරන් බලමු. රින්ග්සන. හෙලෝ කොට උඩ දැන් සැපද? සැපයි අපිට මේ කාලේ කොහොමවත් සැපයි. අර ලයිට් බිල ඔයාට අදාළ නැද්ද අර වෙඩින් එකේ? අනේ මේ කාරී මේ ලක්ෂ 25ට උඹලා අයියෝ වැළලෙන්න යන්නේ. ඒක උඹලගේ ජන්ම ගතියනේ ඒකයි. ඒකනේ හීම් බේබි මුන්ට මේ ලක්ෂ 25 නිදානයක් වෙලානේ. ඉතින් යකෝ දැන් දෙවනි බබත් හම්බ වෙනවා. උඹලා දැන් නේ මේක දැනගත්තේ කොට උඩ. ඔව් අපි කියනකන් ඔයා හිමිජ්ජා වගේ හිටියානේ. අනේ මේ කාරි කොටිම ලයිට් මං ඕඩර් කරෙත් නෑ. මගේ නමට බිලක් ආවෙත් නෑ. ඇයි මේ මෑන් එහෙනම් මේක වැඩ්ඩා වගේ ගෙවලා දැම්මේ? ගෙවලා දැම්මේ ජනතාව වෙනුවෙන් කොට උඩ. මට ඇහුන්නේ නෑ. මහරජා වෙනුවෙන් මං ඕක ගෙවලා දැම්මේ කොට උඩ. එතකොට ජනතාව ආයි මට ලව් කරන්න පටන් ගන්නවා. ඔයි පුබු ඇයි හීම් බේබි? මේ මං ඔබට කිව්වේ ඔක ෂේප් එකේ ගෙවල එන්න කියලා. උඹ දැන් ඕක රටටම කිව්වද? නෑ හීම් බේබි මෙතන කොට උඩයි කාරී විතරයි. එහෙම නේද කාරී? ඔව් අපි දෙන්න විතරයි. මේවා මේ ගඟේ මුහුදේ දැම්ම වගේ තමයි ඈ. අනේ මේ පුබු මන්ත්‍රී සඳ කියන්න. මගේ ලයිට් බිල දැන් 25000ක් එක රතු බිලත් ඇවිල්ලා. මට හොඳ වැඩේ කොට උඩ. ඇයි ඔබට 25000කට රතු බිලක් ආවට අපිට ලක්ෂ 25කට රතු බිලක් තියන්න නිකන් බිලක්වත් ආවේ නෑ. හරි ඉතින් ඕගොල්ලෝ මේ රටට නෙවෙයිනේ අයිති. අනේ මන්ත්‍රී සඳ මටත් රතු බිලක් ඇවිල්ලා. ඒකත් ගෙවලා දාන්නකෝ ඒ ගමම්ම. උඹට පිස්සුද කාරී? ඇයි අප්පා එහෙම අහන්නේ? උඹේ බිල් ගෙවන්න උඹ මැදමුල නේද? ඔව් මාත් මැදමුලනේ කොල්ලේ. පුබු මූ තමයි මැදමුලෙන්නේ තාම ටොයිලට් හොදන්නේ. ඇයි මාව මතක නැද්ද? උඹේ මතකයක් තියෙනවා පොඩි එකක්. කවුද ඇත්තට උඹ? ඇයි මූ තමයි අර ඔයත් එක්ක එදා අර මේක තමයි වෙලාව ගෝල් ෆේස් බහින්ද. අප්පා ඒ මූද? ඒ මංම වෙමි. ඉතින් දැන් මොකද්ද උඹට මගෙන් කෙරෙන්න ඕනේ? මට ආදායමක් නැහැ රිම් එකේ යන්න මේ දවස්වල. ඉතින් ලයිට් බිල 18000ක් එන මාසේ කපනවලු. කාරී උඹත් එදා බේරේ බැස්සද? අනිවාර්යෙන් බැස්සා නෙවෙයි බැස්සුවා. බේරේ නාපු මුල්ම බැච් එකේ මූ ඉන්නවා. ඔන්න ඔක ගෙවලා දාන්න. පුබු ඔන්න ඒ කාර්ගේ බිලත් ගෙවලා දාපන් බන් 18යි නේ. මල්ල රෙද්දක් නේ කොට උඩ දැම්මට ගල හොඳ පස්සේ කියනවා. ඒ කියන්නේ පොඩ්ඩක් දැන් ඔන්න දැන් බ්‍රේකින් නිවුස් එකක් එනවා. මොකද්ද? පුත්තලම් ජනතාව පුබුගේ නිවස වටලයි. ඒ මොනවටද යකෝ? නිවස වටලලා තියෙන්නේ උන්ගේ ලයිට් බිල් ගෙවන්න කියලා.
දාන්න, ෂෙයා කරන්න.